Hey guys, ඉතින් කොහොමද ඔයාලට? අද හැමෝම ෆ්‍රී එකේ ඉන්න ඊද දවසක්. අපි අද විනාඩි 15 රසම රස කෑමක් try කරලා බලමු. මේකට ඉස්සෙල්ලාම පෑන් එකක් ලිපේ තියලා ෆ්‍රෙෂ් මිල්ක්, සීනි සහ පාන් පිටි දාලා හොඳින් මික්ස් කරන්න ඕනේ. මේකෙදි ඔයාලට සීනි රස අනුව කැමති ප්‍රමාණයක් දාගන්න පුළුවන්. මේ වෙලාවේදී අනිවාර්යයෙන්ම කියන්න ඕන දෙයක් තමයි ලිපේ ගින්දර ගොඩාක් අඩු මට්ටමින් තමයි තියාගන්න ඕනි. ඊට පස්සේ චොක්ලට් පවුඩර් දාලා ඒකත් හොඳින් මික්ස් කරගන්න ඕනි. මේ වගේ හොඳ බැටර් එකක් එනකම්ම මේක හොඳින් මික්ස් කරලා ඊට පස්සේ මේකට බටර් ඇඩ් කරලා ඊට පස්සේ ආයෙත් හොඳින් මික්ස් කරන්න ඕනි. දැන් අපේ බැටර් එක රෙඩි. ඊට පස්සේ අපි මේ වගේ ට්‍රේ එකක් අරගෙන ඒකට ලන්ච් ෂීට් එක දාලා මාරි බිස්කට් කිරිවල පොඟවලා මෙන්න මේ විදිහට තියාගන්න ඕනේ. ඊට පස්සේ අපි හදාගත්ත බැටර් එක මෙන්න මේ විදිහට මේක තවර ගන්න ඕනේ. ඊට පස්සේ ආයෙත් මේ විදිහට ලේයර්ස් දාලා ඔයාලට පුළුවන් පුඩින් එක හදාගන්න. ඔයාලට කැමති ප්‍රමාණයක ලේයර්ස් දාන්න පුළුවන්. ලේයර්ස් වැඩි වෙන තරමට තමයි පුඩින් එකේ ලස්සන සහ රස දෙකම වැඩි වෙන්නේ. හරි, දැන් අපේ පුඩින් එක රෙඩි. අපිට පුළුවන් මේක ලස්සන කරගන්න උඩට කැෂු, ප්ලම්ස් වගේ දේවල් දාගන්න. ඔයාලට ඒ දේවල් හොයාගන්න බැරි නම් මාරි බිස්කට් එකක් කුඩු කරලා උඩට දාගන්නත් පුළුවන්. ඊට පස්සේ මේක පැය හතරහමාරක් විතර ෆ්‍රිජ් එකේ දාලා තියලා ඔයාලට රස බලන්න පුළුවන්. ඉතින් මේ ක්‍රිස්මස් සීසන් එකේ ඔයාලත් මේක try කරලා බලන්න. Thanks for watching.